Every day we escape, losing all of our faith. We can't live this way. Feel me slowly fade away. The night has come, it's cold and losing my control. Your light is gone, and lonely darkness fill my soul. I wish that you could save me from my isolation. It's way too complicated. Let's stop this conversation. Let's stop this conversation. We got no relation. Hi, good morning. අපි ඉන්නේ කල්පිටිය හාබ් එකේ යන්න හදන්නේ බත්තලංගුඩු කැම්පින් එකට. ඔන්න මම කිව්වා අපේ කල්පිටිය සයික්ලින් වීඩියෝ එකේදී කිව්වා අපි දෙවන දවසේ යන්න හදන්නේ බත්තලංගුඩු කැම්පින් එකට කියලා. ඒක කරන්නේ ස්පෙෂල් කෙල්ල දෙන්නෙක් කියලා කිව්වා. අන්න ඉන්න මාත් එක්ක හෙට්ටි. හැබැයි මේකේ ලොකු විශේෂත්වයක් තියෙන පොඩි එකක් නෙමෙයි. මේ අපි යන්නේ ඔයාලා දැකලා ඇති මේ ලංකා සිටියම නොදන්න කෙනෙක් නැහැ. ඉතින් අපි ඉන්නේ ලංකාවේනේ. ඒකේ අර අතක් වගේ කොටසේ කෙළවරටම ඇවිල්ලා එතනිනුත් අපි එහාට යන්න හදන්නේ. ඒ කියන්නේ පළවෙනි ලංකාවේ පිට දෙන දූපතක බීච් කැම්පින් එකක් තමයි අපි කරන්නේ. ඉතින් මම චුට්ටක් මතක් කරන්න. ඔයාලා එන දවසේම බීච් කැම්පින් කරන කෙනෙක් නම් පාන්දරම එන්න ඕනේ කොටුවෙන්. මොකද මේ පැසෙන්ජර් බෝට් එක මෙතනින් යන්නේ 8:00ට. හැබැයි දැන් වෙලාව 8:45යි. තාම බෝට් එක මෙතනින් පිටත් උන්නේ නැහැ. ඒ හින්දා ඔයාලා කොටුවෙන් එනවා නම් උදේ පාන්දර 3යි කාලේ තියෙන වවුනියා බස් එකක් වවුනියා බස් එකේ එන්න ඇවිල්ලා පාලගිරින් බැහැලා ඔයාලට පුළුවන් මෙතෙන්ට කල්පිටියට බස් එකක් ගන්න. ඒක කොහොමත් 7:20 වගේ එනකොට කල්පිටියට එනවා. ඇවිල්ලා ඔයාලට හාබ් එකෙන් මේ බෝට් එක ගන්න පුළුවන්. ඊට පස්සේ මතක් කරලම ඔයාලා අරන් එන්න ඕනේ දේ විශේෂම දේ තමයි ඔයාලගේ ID එක. ID එක මෙතනින් චෙක් කරනවා. වෙරළ ආරක්ෂකෙක් කියලා ඔයාලගේ විස්තර ගන්නවා. ඒ විස්තර ටිකත් අනිවාර්යෙන් දෙන්න. ඒක ඔයාලගේ ආරක්ෂාවටමයි කරන්නේ. ඉතින් මේ ගමන පැය 3:00ක් අපි යන්න ඕන බෝට් එකේ කිලෝමීටර් 32ක්. ඒ හින්දා වමන යන කෙනෙක් නම් මේ දේවල් ඔයාලා අනිවාර්යෙන් ලෑස්ති කරගන්න. ගෑල් ළමෙක් කෙනවා නම් තමන්ගේ සනීප ආරක්ෂක දේවල් හැමදේම ලෑස්ති කරගන්න. ඉතින් අපි දුගපතට ගිහිල්ලා බලමු අපි කොහොමද කරගන්න එක්ස්පීරියන්ස් එක කියලා. අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. අපි බලමු. We can't live this way. Feel me slowly fade away. Feel me slowly fade away. As far as the wind will take me. Every day I feel time slipping, passing, skipping by. All the words I could say just can't really seem to stay.
wish that you could save me from my isolation. It's way too complicated. Let's stop this conversation. Let's stop this conversation. We got no relation. Good evening. අපි ආවා බත්තලංගුණ්ඩු කැම්පින් එකට. මං කිව්වනේ අපි කොහොම හරි මේක කරනවා කියලා. ඉතින් ටෙන්ට් එක ගැහුවා, ගිනිමැලේ ලෑස්ති කරා. මගේ ඔක්කොම උදව්වට මෙන්න ඉන්නා වගේ පාර්ට්නර් හෙට්ටි. ඉතින් උදේ ආපු ගමන් අපි කරේ පොලිස් ස්ටේෂන් එකට ගියා, නේවි කැම්ප් එකට ගියා, මේකින් නැත් එක්ක කතා කරා. ඉතින් අපේ හීනයක් තිබ්බා මේ ගස්ගොම්මනේ කොහොම හරි අපේ කැම්පින් එක කරන්න ඕන කියලා. ඒකට උදව් කරේ මෙතන වාඩියේ එක සභාපති කෙනෙක් රංජන් කියලා. අපිට මාර සපෝට් එකක් දුන්නා, ටෙන්ට් එක ගහන්න උදව් කරා, ගිනිමැලේට දර ටික හදලා දුන්නා. අපේ සේෆ්ටි එක ගැන එයා බලන්නම් කියලා කිව්වා. මාරම සතුටුයි. මොකද ගෑල්ලමයි දෙන්නෙක් විතරයි ආවේ. එයා කියපු විදිහට මේකලු පළවෙනි වතාවට මෙතන කරන කැම්පින් එක. හැබැයි ගෑල්ලමයි දෙන්නේ. ඉතින් හැමදාම මෙතෙන්ට කට්ටිය එනවා කියලා කිව්වා කැම්පින් කරන්න. ඒ වුණාට මේ අද අපේ වෙලාවද මොකද්ද කියන දන්නේ. අද කවුරුත් ඇවිල්ලා නැහැ. අද ඉන්නේ අපි දෙන්න විතරයි. ඉතින් කොහොමද අද අපේ නයිට් එක මෙතන කෙරෙන්නේ කියන එක මං මේ වීඩියෝ එකේ ස්ටෙප් බයි ස්ටෙප් පෙන්නනවා. මේක මම හිතනවා අනිවාර්යෙන් කැම්පින් කරන්න කැමති, ට්‍රැවල් කරන්න කැමති හැම ගර්ල් කෙනෙක්ටම හොඳ මොටිවේෂන් එකක්. ඉතින් අපි බලමු කොහොමද මේ කැම්පින් එක මේ කෙල්ල දෙන්න කරන්න කියලා. morning. ඔන්න අපි තුන්වෙනි දවසේ පළවෙනි දවසේ කල්පිටියේ ඉඳලා දෙවෙනි දවසේ බත්තලංගුන්ඩුවට ඇවිල්ලා අපි ඊයේ කැම්පින් කරා. ඉතින් මේ අපි පොඩි සටහනක් මෙතන දාලා යන්න කියලා හිතුවා. මොකද මේ අය කියපු විදිහට මෙතනට ආපු පළවෙනි ගර්ල්ස්ලා දෙන්න තනියම. ඉතින් මේ විශේෂත්වයත් එක්ක අපි රෑ හිතුවා මෙහෙම දෙයක් දාන්න ඕනේ කියලා. ඉතින් අනිවාර්යෙන් ගෑල්ලම යනවා නම් ගොඩක් දේවල් තියෙනවා කියන්න. තමන්ගේ ආරක්ෂාව හදා ගන්න ඕනේ. අපි රෑ නිදාගත්තේ වුණත් අපි දෙන්න මාරුවට තමයි අපි දැන් නිදාගත්තේ. අපි හරියටම දන්නේ නැති නිසා අපි ඒක රෑ කරා. ඉතින් මේ ටිකක් රෑ වැස්ස තිබ්බා. ඒකත් එක්ක අපිට මේ හරියට ගිනි මැලේ පත්තු කරගන්න බැරි වුණා. එතනම ගිනි ගොඩක් විතර තමයි අපි ගැහුවේ. මොකද මේ
දවසත් එක අපිට එක් කරගන්න බැරි වෙච්ච හින්දා. ඉතින් ඔයාලා එනවා නම් මම නම් රෙකමන්ඩ් කරන්නේ තව ළමයි දෙන්නෙක් හෝ තුන් දෙනෙක් එක්ක හරි එහෙම එනවා නම් හොඳයි.